අපි අභිධර්මයේ සමුච්චය සංග්‍රහයට ඇවිදලා තියෙනවා. සමුච්චය සංග්‍රහයේ අපි චිත්ත චෛතසික රූප නිබ්බාන කියන මේ ධර්මතා 72ක් එකට එකතු කරලා කතා කරන අවස්ථාව. ධර්මතා 72ක් තමයි මේ එකට එකතු කරලා කතා කරන්නේ. එතකොට මේ ටික එකතු කරලා කතා කරනකොට අපිට කතා කරන්න තියෙනවා මේ සමුච්චය සංග්‍රහයේ අකුසල සංග්‍රහය පිළිබඳව. ඊළඟට නිස්සක සංග්‍රහය. ඊළඟට බෝධිපාක්ෂික ධර්ම සංග්‍රහය. ඊළඟට සර්ව සංග්‍රහය. නේද? මෙන්න මේ කරුණු හතර තමයි මේ සමුච්චය මේ සංග්‍රහය තුළ අපිට කතා කරන්න තියෙන්නේ. එතකොට අකුසල් ගැන කතා කරනවා, ඒ වගේම කුසල අකුසල් මිශ්‍ර වෙලා තියෙන ධර්මයන් පිළිබඳව කතා කරනවා, ඊළඟට බෝධිපාක්ෂික ධර්මයන් පිළිබඳව කතා කරනවා, ඊළඟට අපි මේ පංචස්කන්ධය, ධාතු, ආයතන ආදී ඒ කරුණු පිළිබඳව අපි කතා කරනවා. නේද? එතකොට ඒක තමයි මේ අපි සඳහන් කරන සමුච්චය සංග්‍රහය. සමුච්චය සංග්‍රහය. අපි ආ සමුච්චය සංග්‍රහය අකුසල් කතා කරන්න පටන් ගත්තා. අකුසල ධර්මතා තියෙනවා කීයද? ඔක්කොම අකුසල ධර්මතා 9ක් තියෙනවා. අකුසල් ගොඩවල් 9ක් තියෙනවා. අපිට මතකයි නේද මොනවද? පටන් ගන්නෙ ආශ්‍රව, ඕග, යෝග, ග්‍රන්ථ, උපාදාන, නීවරණ, සංයෝජන අනුසය කෙලෙස්. සංයෝජන අනුසය කෙලෙස්. ඒ ටික තමයි අපිට කතා කරන්නේ. අපි මේකෙන් කතා කළා ආශ්‍රව කතා කළා. නේද? ඕග කතා කළා, යෝග කතා කළා, ග්‍රන්ථ කතා කළා. නේද? ඊළඟට උපාදානත් කතා කළා. නේද? ආශ්‍රවයන් කියලා කියන්නේ එක තැන තිබිලා පැසුණු ධර්මතාවයන්. නේද? ආශ්‍රව. ඊළඟට ඕග කියලා කියන්නේ සඩපාට ගහගෙන සඩපහත්. යෝග කියන්නේ සංසාරේ නැවත තවන යොදවන භාවය. නැවත යොදවන බව. ඕග යෝග. ඊට පස්සේ ග්‍රන්ථ වලින් කරන්නේ යටගසත් අපිට මේ භවයත් ඊළඟ භවයත් අතර ගැට ගස්සලා තියෙන එක කරනවා මොකෙන්ද? ග්‍රන්ථ වලින්. ඊළඟ එක උපාදාන වලින් මොකද කරන්නේ? උපාදාන වලින් මොකද කරන්නේ? දැඩිව අල්ලා ගන්නවා. උපාදාන වලින් කරන්නේ මොකද්ද? දැඩි කොට අල්ලා ගන්නවා. ඊළඟට අපි එනවා මොකක්ද? නීවරණ. මම කියන්නේ ඕග යෝග ග්‍රන්ථ අපි දන්නවා මොනවද? ඒ ඕග යෝග ආශ්‍රව කියන මේ තුනටම එකතු වෙන්නේ මොනවද? කාමෝග, භවෝග, ditthියෝග, අවිජ්ජා. කියන්නේ කාමයයි ඊළඟට භවයයි අවිද්‍යාවයි ditthියයි. මේ හතරේ ditthියයි අවිද්‍යාවයි. මේ හතර තමයි මේ ආශ්‍රව වශයෙන් කතා කරන්නේ. ඒ වගේම ඕග වශයෙන් කතා කරන්නේ, යෝග වශයෙන් කතා කරන්නේ. මේ හතර අපි මේ විදිහට කතා කරනවා නේද?
ඊළඟට අපි කතා කළේ ග්‍රන්ථ. ග්‍රන්ථ මොනවද? ඔව් ග්‍රන්ථ අවිජ්ජා කාය ග්‍රන්ථය ඊළඟට ව්‍යාපාද කාය ග්‍රන්ථය සීලබ්බත පරාමාස කාය ග්‍රන්ථය ඊළඟට ඉදං සච්චාබිනිවේෂ කාය ග්‍රන්ථය නේද මේ ග්‍රන්ථ හතර නේද ඊළඟට උපාදාන කියලා අපි කතා කළේ කාමුපාදාන, ditthුපාදාන, සීලබ්බත උපාදාන, අත්වාද. සීලබ්බත උපාදාන අත්වාද නේද මේ තමයි උපාදාන හතර ඊළඟට අපි එනවා මොකද්ද නීවරණ නේද උපාදානයන් ගැන කියනකොට තෘෂ්ණාව ගැන අපි කිව්වා නේද කාම උපාදාන ඒ කාම උපාදානයේ තෘෂ්ණාව ගැන කියනකොට අපි තෘෂ්ණාව 108ක් වෙන විදිහේ පැති කතා කළා නේද මම හිතන්නේ එදා අපි කතා කළා මේ තෘෂ්ණාව සතිපට්ඨාන සූත්‍රයේ විස්තර කරන හැටි පිළිබඳව එතන මම හිතන්නේ අනුපිළිවෙල මට පොඩ්ඩක් වෙනස් වුණා අර තණ්හාව ඇති වෙන තැන් ටික කියනකොට මේ තණ්හාව ඇති වෙන තැන් ටික අනුපිළිවෙලින් කිව්වොත් කොහොමද බෝඩ් එකේ තියෙනවා පේනව නේද ඔව් මොකද්ද තියෙන්නේ ඇස රූපය ඇස ගැන රූපේ ගැන චක්කු විඥානය පිළිබඳව චක්කු සම්පස්සේ පිළිබඳව චක්කු සම්පස්ස වේදනා චක්කු සම්පස්සදා වේදනා ඊළඟට එන්නේ රූප සංඥා නේද ඊළඟට එන්නේ රූප සංඥාව ඊළඟට රූප චේතනා ඊළඟට රූප තණ්හා රූප සංඥා රූප සංඥා රූප සංඥා රූප චේතනා රූප තණ්හා රූප රූප විතක්ක රූප විචාර එතන ඉඳලා මේ රූපේ පිළිබඳව එතන ඉඳලා ඇති වෙන්නේ නේද? ආමතුරුනේ එදා 6 වෙනි එක කියලා කිව්වේ චක්කු සම්පඤ්ඤතා තණ්හා කියලානේ. ඒක තමයි. ඒක තමයි මම කිව්වේ මට මේ පිළිවෙල වැරදුනා කියලා. ඒකයි මේ නිවැරදි කළේ අම්මා. එතකොට රූප සංඥා, රූප චේතනා, රූප තණ්හා. අර ඒ පටිච්ච සමුප්පාදේ යන විදිහටනේ අම්මා. පටිච්ච සමුප්පාදේ යන විදිහටනේ අර විදිහට කියන්නේ. ඒක 8 වෙනි එක තමයි රූප තණ්හා නේද? රූප තණ්හා. 9 රූප විතක්ක 10 රූප විචාර. ඒ කියන්නේ රූපේ පිළිබඳව මෙතන 4යි උඩ 1යි 5ක් තියෙනවා නේද? රූප පිළිබඳව. ඉතින් රූපේ ඇස පිළිබඳව 1යි විඤ්ඤාත ඇස පිළිබඳව 1යි විඥානේ 1යි ඊට පස්සේ විඤ්ඤාතේ සම්පස්සයයි වේදනාවයි. අර වේදනාපච්චය තණ්හා කියලානේ කියන්නේ. ඒකෙන් තමයි මට මේ පැටළුනේ. නේද? ඔව්. දැන් අපි යමු එහෙනම් අලුත් පාඩමට. මොකද්ද? නීවරණ. නේද? අපි නීවරණ ගැන නිතර කතා කරනවා. නිතරම කතා කරන වචනය. නීවරණ. නීවරණ කියලා කියන්නේ මොකද්ද? නීවරණ. වරණවා කියලා කියන්නේ වහනවා. නැති වෙනවා. නේද? අපි කියන්නේ දැන් ගෙඩි වරලා කියලා ගස්වල. නේද? අවසන් වෙලා. නේද? ඒක මේ
මේ වරණ කියලා කියන්නේ මේකේ වහලා දානවා. ඒකට නීවරණ කියලා කියනකොට මොකද්ද වහලා දමන්නේ? නිවන. ඒක අපි දන්නවා හොඳටම නේද? සාමාන්‍යයෙන් අපි කතා කරන්නේ නීවරණ පහයි. පංච නීවරණ කියලානේ. අත් අභිධර්මයේදී නීවරණ හයක් කියනවා. සමහර සූත්‍රවල මේ හයවෙනි නීවරණය ගැන කියනවා. නමුත් එකට එකතු කරලා කියනවා බොහොම අඩුයි. ඉතින් අභිධර්මයේදී ඒ සියල්ල එකට එකතු කරලා විස්තර කරනවා. නේද? එක එකට එකතු කරලා විස්තර කරනවා. එතෙන්දී ඒ අපි දන්න නීවරණ ටික කාමච්ඡන්ද, ව්‍යාපාද, ඊන මිද්ද, උද්ධච්ච කුච්ච, විචිකිච්ඡා, අවිද්‍යාව. නේද? හයවෙනි එක අවිද්‍යාව. එතකොට නීවරණ ධර්ම 6යි. අපි මේවා පිළිබඳව නිතරම කතා කරනවා. කාමච්ඡන්දය, ව්‍යාපාදය, ඊන මිද්දය, උද්ධච්ච කුච්චය, නේද? විචිකිච්ඡාව, අවිද්‍යාව. මේ ධර්මතා අපි මේ දවස්වලත් නිතරම කතා කළා. අපි ගොඩක් පහුගිය දවස්වල කතා කළේ කාම රාගය කියලා. මෙතෙන්දි කතා කරන්නේ කාමච්ඡන්දේ. නේද? මොකක්ද මේ දෙක අතර වෙනස? කාම රාගය කියලා කියනකොට ඉන්ද්‍රිය ධර්ම ටික පිනවීම. නේද? ඇහැ, කන, නාසය, දිව, ශරීරය කියන මේ ඉන්ද්‍රිය ධර්මයන් පිනවන එකට කියනවා මොකද්ද? කාම රාගය කියලා. කාම ඡන්දය කියලා කියන්නේ කාමයට ඇති ඇල්ම, බැඳීම. නේද? කාම රාගය අපි ඉස්සෙල්ලත් කතා කළා අනාගාමී වෙනකොට නැති වෙනවා. කාම රාග ව්‍යාපාද දෙක එතෙන්දී නැති වෙනවා. නමුත් ඉතුරු වෙලා තියෙනවා මොකද්ද? කාමච්ඡන්දය. ඒ නිසා රූප රාග අරූප රාගයන් හටගන්න ඉඩ තියෙනවා. ඉඩක් ඉතුරු වෙනවා. ඒ නිසා කාමච්ඡන්දය කියන නීවරණය නැති වෙන්නේ කොහෙදද? අරිහත් මාර්ග ඥානයේදී. නේද? අපි ධානාංගත් එකට කතා කරනකොට කාමච්ඡන්දය නැති ගන්න පුළුවන් වෙන්නේ මොකෙන්ද? අසුබේ. ඔව් සාමාන්‍යයෙන් අසුබ ගන්න. අපි මේ ධානාංගත් එක්ක කතා කරනකොට ඒකාග්‍රතාවය නිසා තමයි මොකද කාමච්ඡන්ද නීවරණය නැති කර ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කාමච්ඡන්ද නීවරණය. එතකොට එහෙමනම් කාමච්ඡන්දය විරුද්ධ වෙලා තියෙන්නේ මොකටද? සිතේ සමාධියට. සමාධියට. නේද? කාමච්ඡන්දේ විරුද්ධ වෙලා තියෙන්නේ සමාධියට. නේද? සමාධියට හානි වෙනවා මොකක් වෙනකොටද? කාමච්ඡන්දේ. ක්‍රියාත්මක වෙනවා. නේද? එතකොට මේ කාමච්ඡන්දය දුරු කරගන්නට අර කිව්වා වගේ අපි ප්‍රධාන වශයෙන්ම කරන්නේ මොකද්ද? අසුභය වඩන එක. නේද? ඒ තමයි අපේ ප්‍රධානම කාර්යය. ඒ වගේම තව කරුණු ටිකක් තියෙනවා මේ කාමච්ඡන්දය දුරු කරගන්න නම්. කාමච්ඡන්දය දුරු කරගන්නට කරුණු 7ක් විස්තර කරනවා ධර්මයේ. අර ඉස්සෙල්ලා කිව්වා වගේ අසුභාරම්මණයනේ අපට කාමච්ඡන්දයට විරුද්ධ එක එන්නේ. නිසා කාමච්ඡන්දයට අසුභාරම්මණය ඉගෙන ගන්න එක. මේ කයි අසුභත්වයේ ඉගෙන ගන්න එක මේ කාමච්ඡන්ද
නීවරණය අයින් කරගන්න හේතු වෙනවා. නේද? ඒ වගේම අසුභ භාවනා කරන එක, අසුභේ වඩන එක. ඉගෙන ගත්තත් හේතු වෙනවා, වැඩිමත් හේතු වෙනවා. ඒ ඉගෙන ගන්න එක නිසා තමයි සත්‍යයනත් කරන්නේ. නේද? ඒ වගේම මේ ඉන්ද්‍රිය සංවරය. මොකද ඒ ඉන්ද්‍රියන් හරහානේ කාම රාගය ඇති වෙන්නේ. නිසා කාම රාගයේ ඇති වෙන ඉන්ද්‍රියන් ටික සංවර කළා තියාගත්තොත් ඉන්ද්‍රිය සංවරය නිසා මොකද වෙන්නේ? කාම ඡන්දය අපට දුරු කර ගන්න පුළුවන් වෙනවා. නේද? ඉතින් රසය නිසා වැඩිපුරම කාම ඡන්දයට අහු වෙනවනේ අපි. ඊට මොකද කර ගන්න ඕනේ? ඕචනේ පමණ දැනගන්න ඕනේ. නේද? මොකද්ද දැනගන්න ඕනේ? ආහාරයේ පමණ දැනගන්න ඕනේ. නේද? එතකොට ආහාරයේ පමණ දැන ගැනීම ක්‍රම ගොඩක් තියෙනවානේ. ප්‍රතික්ෂා කරනවා. ගන්න ආහාරයේ ප්‍රමාණ කරගන්නවා. නේද? ඉතුරු වෙන්න වැඩි වෙන්න ආහාර නොගෙන ඉන්න උත්සාහ කරනවා. එතකොට ඒක තමයි භෝජනයේ පමණ දැනගන්නවා. නේද? ඊළඟට කල්යාණ මිත්‍රයින් සේවනය කරනවා. නේද? කල්යාණ මිත්‍රයින් සේවනය කරනවා. ඒ වගේම සප්පාය කතාවෙන් යුක්ත වෙනවා. නේද? සප්පාය කතාව. ඒ කියන්නේ අපි කාමච්ඡන්ද ව්‍යාපාදා කාමච්ඡන්දේ ඇති වෙන කතාවල් වලින් දුර වෙලා අපි මේ කය අසුබත්වයේ පිළිබඳව මේ කෙලෙස් වල දරුණුකම පිළිබඳව අතපැත්තකින් ධර්මයේ ධර්ම කරුණු පිළිබඳව කතා කරනවා. නේද? සපාය කතාව. ඒක තමයි අරකට අර නීවරණේ වැඩින්නේ නැති වෙන කතා අපි කතා කරනවා. නීවරණ සංසිඳන කතා අපි කතා කරනවා. මෙන්න මේ කරුණු හතක් තියෙනවා. එතකොට කාම ඡන්දය දුරු කරගන්නට අපි වඩන්න ඕනේ ඒවා. නේද? කාම ඡන්දය දුරු කරගන්නට අපි වඩන්න ඕනේ ඒවා. මොකද්ද? අසුභ ආරම්මණය ඉගෙන ගන්න එක, අසුභ භාවනාවේ යෙදෙන එක, ඒ වගේම ඉන්ද්‍රිය සංවර කරගන්න එක, ආහාරේ පමණ දැනගන්න එක, ඒ වගේම කල්යාණ මිත්‍ර සේවනය, සප්පාය කතාව. හයනේ. හයයි ස්වාමීන් වහන්සේ. හයයි නේද? ඔව්. හයයි. මම හතක් කියලා කිව්වේ නේද? හයයි. කාමච්ඡන්දේ දුරු කරගන්න කරුණු තියෙන්නේ හයයි. ඔව්. මේ හයෙන් තමයි කාමච්ඡන්දේ දුරු කරගන්නට මේ හේතු වෙන්නේ. එතකොට නීවරණ ධර්මය. ඔව්. නීවරණ ධර්මතාවයන් මේ විදිහට අපි සාමාන්‍යයෙන් කියනකොට අපි කුසල් සිතක් ඇති කරගන්නකොට නිවර්ණ ධර්මයන් අපේ හිතෙන් ඈත් වෙලා නේද? ඊළඟට මේ ධර්මතාවයන් ප්‍රහීන වෙන්නේ මාර්ග ඥානයේදී. දැන් අපි දන්නවා කාම ඡන්දය ප්‍රහීන වෙන්න නම් අරිහත් මාර්ග ඥානය උපදව ගන්න ඕනේ. නේද? ඒ තමයි කාම ඡන්දය. අපි කාම ඡන්දේ පිළිබඳව කාම රාගයේ පිළිබඳව ගොඩක් කරුණු කතා කළා. නිසා කාම ඡන්දය මේ ධර්මතාවය. නේද? අපිට වෙන මොකක් තියනවද කාම ඡන්දේ පිළිබඳව කතා කරන්න. එතකොට අනාගාමී වෙනකොට කාම රාගේ නැති වෙන්නේ.
කාම රාගේ නැති වුණාට රහත් වෙනකොට තමයි කාම ඡන්දේ නැති වෙන්නේ. නේද? ඡන්දේ අපි දන්නවා කැමැත්ත කියලා. නේද? කැමැත්ත. එතකොට අපි කුසල ආරම්මණයන් තුල ඉන්නවා නම් කාමච්ඡන්ද නීවරණේ නෑ. නේද? කාමච්ඡන්ද නීවරණයෙන් අපි හානි කරන්නේ ප්‍රතිපක්ෂ වෙන්නේ විරුද්ධව කටයුතු කරන්නේ සමාධිය. නේද? අපි සමාධිය තැම්පත්කම නැති කරලා දමන එකක් තමයි මොකද්ද? කාමච්ඡන්දේ කියලා කියන්නේ. ඊළඟට එන්නේ ව්‍යාපාදේ. කාමච්ඡන්දේ ගැන තව මොකුත් මතක් වෙනවද අපිට කතා කරන්න? ඔව්. ඊළඟට එන්නේ අපට ව්‍යාපාදේ. එකත් අපි හොඳට දන්න එකක්. නේද? තරහ. නේද? ව්‍යාපාදේ තරහ, මනාපය, ක්‍රෝධය, වෛරය එහෙම දිගට යන එකක් කියලාත් අපි හොඳටම දන්නවා. නේද? ඉතින් අපි දන්නවානේ ව්‍යාපාදේ ඇති වෙන්න හේතු. නේද? අපි ව්‍යාපාදයේ ඇතරම කාමච්ඡන්දය හටගන්නට අකුසල ලෝභ සිත් 8ක් තියෙනවා. කාමච්ඡන්දය හටගන්න ලෝභ සිත් 8ක් තියෙනවා. ඒ ලෝභ සිත් 8න් 4ක් හටගන්ම නැති වෙනවා දිට්ඨිගත සම්පයුක්ත සිත් 4 සෝවාන් මාර්ගඥානෙදී. එතනින් පස්සේ ඉතුරු වෙලා තියෙන්නේ දිට්ඨිගත විප්පයුක්ත සිත්. එද දිට්ඨිගත විප්පයුක්ත සිත් තුළ පවතින කාම රාගයේ තියෙනවා කාම ඡන්දයේ තියෙනවා. ඒකට ඒකේ කාම රාගයේ කොටස අයින් වෙලා යනවා අනාගාමී වෙනකොට කාම ඡන්දේ රහත් වෙනකොට අයින් වෙනවා. ඒ වගේම ව්‍යාපාදේ කියන එක නම් අනාගාමී වෙනකොටම අයින් වෙනවා. එයින් පස්සේ අරමුණ තුල ගැටිලා තියෙන ස්වභාවය නැති වෙලා යනවා. නේද? ව්‍යාපාදේ එහෙම නැති වෙනවා. අපි දන්නවා ව්‍යාපාදේ ඇති වෙන්න තියෙන හේතු 9. නේද? අපි පහුගිය දවස්වලත් කතා කළා. ඒවට කිව්වා මොනවා කියලාද? නවාගත වස්තු. නවාගත වස්තු. නේද? නව ආගත වස්තු. එතකොට ඒ වස්තුන් ටික නිසා තමයි අපි මේ ඇති කරගන්නේ. ඔරින් තවත් ඇති වෙන්න පුළුවන් මේ තවත් තැන්වල විස්තර කරන විදිහට දැන් හිතන්නකෝ අපි ගලක හැප්පුණා කකුල. නේද? එතකොටත් තරහ ගන්නවනේ. නේද? ඒකටත් අපි තරහ ගන්නවා. ඒ වගේ තවත් හේතු කියන්න පුළුවන් අපට. නමුත් ප්‍රධානම වෙන්නේ මොකද්ද? මේ නව අගත වස්තු. ඒවයි විස්තර වෙන විදිහට ආගත වස්තු වල විස්තර වෙන්නේ තමන්ට අවඩක් කළා නේද? තමන්ට අතීතයේ අවඩක් කළා, තමන්ට වර්තමානයේ අවඩක් කරනවා, අනාගතයේ තමන්ට අවඩක් කරනවා. මට දැන් අවඩක් කරනවා, අතීතයේ අවඩක් කරනවා, අනාගතයේ අවඩක් කරනවා. ඒ නිසා මේ පිළිබඳව අපි තරහ ඇති කර ගන්නවා, ද්වේෂය ඇති කර ගන්නවා. ඊළඟට මගේ හිතවතුන්ට අතීතයේ අවඩක් කළා, වර්තමානයේ අවඩක් කරනවා, අනාගතය අවඩක් කරાવી කියලා තරහ වෙනවා. නේද? ඊළඟට මගේ අහිතවත් අයට අතීතේ වැඩක් කළා, හිතවත් කටයුතු කළා, වර්තමානයේ හිතවත් කටයුතු කරනවා, අනාගතයේ හිතවත් කටයුතු කරાવી කියලා ඔව් මොකද වෙන්නේ? මේ තරහ ගන්නවා. නේද?
ප්‍රධාන වශයෙන් මේ හේතු ටික නිසා තමයි මොකද වෙන්නේ? තරහ ඇති කරගන්නේ. ඒක ව්‍යාපාදේ. නේද? තරහ නැත්නම් ව්‍යාපාදේ. එතකොට ඒක අපි පොගලක් කතා කළා පහුගිය දවස්වලත් නේද? අරමුණු එක ගැටෙනවා. මේක හට ගන්න තියෙන්නේ සිත් දෙකයි. දේශසහගත සිත් දෙක තුළ විතරයි. නේද? විරුද්ධ වූ ස්වභාවයන් තුළ ගැටෙන එකට තමයි මේ පටන් ගැනීම. නේද? ව්‍යාපාදේ. එතකොට මේ විරුද්ධ වූ ස්වභාවයන් තුළ දැඩි කොට ගැටිගෙන යනකොට ව්‍යාපාදේ එන්ට වැඩි වෙවි යනවා. එන්ට ව්‍යාපාදේ වැඩි වෙනවා. ඒ නිසා අමනාපය, තරහ, ක්‍රෝධය, වෛරය, බද්ධ වෛරයට එනකම්ම යනවා. ව්‍යාපාදයට එක්ක එකට එකතු වෙන චෛතසික මොනවද තියෙන්නේ? නේද? දෝෂ, ඉස්සා මච්චරිය. මොකද? ඉස්සා මච්චරිය කුක්කුච්ච. ඔව් ඉස්සා, මච්චරිය, කුක්කුච්ච. අපි ඒ ටිකත් පහුගිය දවස්වල කතා කළා. ඉස්සාව කියන්නේ ඊර්ෂ්‍යාව. ඉස්සා මච්චරිය කියන්නේ මස්රුකම, තමන් සතු දේවල් අනිත් අය පාවිච්චි කරනවා. ඔව් පරිභෝග කිරීමේ තියෙන කැමැත්ත. ඊළඟට කුක්කුච්ච. කුක්කුච්ච කියලා කිව්වේ පසුතැවි. පසුතැවෙන ස්වභාවය. නේද? පසුතැවෙන ස්වභාවය කියනවා කුක්කුච්චේ කියලා. එතකොට ව්‍යාපාදය නැති කරගන්න පුළුවන් ධානාංගය මොකද්ද? ප්‍රීතිය. ප්‍රීතිය. ඒ මේ වැඩිම වශයෙන් එදා මේ නීවරණ ධර්මයේ නැති කිරීමට උපකාරී වෙන ධර්ම 6ක් තියෙනවා. කාමච්ඡන්දයට 6ක් තියෙනවා වගේම ව්‍යාපාදයටත් තියෙනවා කීයද කරුණු 6ක්. නේද? එතකොට පළවෙනි එක තමයි මෛත්‍රිය ඉගෙන ගන්න එක. මෛත්‍රිය මොකද්ද කියලා මෛත්‍රිය පිළිබඳව ඉගෙන ගන්න එක. ඊළඟට එන්න ඕනේ භාවනා කරන එක නේද? මෛත්‍රී වඩන එක. ඊළඟට සීලය. මොනවද දැනගන්න? මෛත්‍රී එහෙම නැත්නම් මේකේ මෛත්‍රී මේ විපාක දන්නකම නේද? මෛත්‍රී විපාක දන්නාකම එහෙම නැත්නම් මේ මෛත්‍රී ආනිසංස දකින්න එක ව්‍යාපාදේහි දොස්ස දකින්න එක නේද? ඊළඟ එක ප්‍රතිවීක්ෂා නේද? ඒ පිළිබඳව ප්‍රතිවීක්ෂා කිරීම. ඊළඟට කල්යාණ මිත්‍ර ඇසුර. අනිත් එක සප්පාය කතාව. නේද? සප්පාය කතාව. කොට මේ ඒ කරුණු හයකින් මොකද කරගන්න පුළුවන්? ව්‍යාපාදේ දුරු කරගන්න පුළුවන්. නේද? ව්‍යාපාදේ දුරු කරගන්න පුළුවන්. ධානාංගයක් හැටියට එනකොට මොකද වෙන්න ඕනේ? ප්‍රීතිය බහුල කරගන්නවා. එතකොට යැටීමේ ස්වභාවය නැති වෙනවා. යැටීමේ ස්වභාවය නැති වෙනවා. එතකොට
මෛත්‍රී ආනිසංස වශයෙන් කියනවා නම් මම හිතන්නේ අපි ගොඩාක් ධර්මතාවයන් දන්නවා මෛත්‍රී ආනිසංස. නේද? බුදුරජාණන් වහන්සේ අර මේ ප්‍රත්‍ය පිළිබඳව හිතන කොටත් මතක් වෙන්නේ බුදුහාඳුරන් වහන්සේ අගික්ඛන්දෝපම සූත්‍රය දේශනා කරනවානේ. ඒ කියන්නේ ආහාරය අනුභව කරනකොට ප්‍රතිවීක්ෂා කරන්නේ නැත්නම් ගිනිපෝල ගිලිනවා කියලා හිතන්නයි කියනවා. නේද? සිවුරු පරිහරණය කරනකොට ප්‍රතිවීක්ෂා කරන්නේ නැත්නම් රත්තරන් රත්තුන මේ යකඩයක් පොරවගෙන ඉන්නවා කියලා හිතන්නයි කියනවා. නේද? ඒ වගේම මේ සේනාසනයේ පරිභෝග කරනකොටත් කියනවා ගිනියම් වුණු ගයක් ඇතුලේ ඉන්නවා කියන්නේ. පිච්චෙන, දැවෙන ගයක් ඇතුලේ ඉන්නවා කියලා හිතන්නයි කියලා. නේද? ඊළඟට ගිලන්පස ප්‍රත්‍යක්ෂා කරන්නේ නැත්නම් ඒතර විදිහටම ගිනිබෝල ඒවා ගිලිනා හා සමානව හිතන්නයි කියනවා. මේ සූත්‍රයේ මේ කරුණු ටික හාන්ද්‍රන් වහන්සේලා අගින් ඉඳලා හරි බයකටපත් වෙනවා සමහර කොටසක්. ප්‍රතිවීක්ෂා කරපු හාමුදුරුවරු මොකද වෙන්නේ? රහත් වෙනවා. නේද? එහෙම නොකරපු පිළිපැද්දේ නැති අය මොකද වෙන්නේ? ලේවමනි දානවා. නේද? තව හාමුදුරුවරු පිටිසක් මේක අපට කරන්න බෑ මේක මහ දුකක් කියලා මොකද කරන්නේ? සිවුරු අරිනවා. ධර්මයේ විස්තර කරන්නේ 69 එහෙම කළා කියලා. බුදුහාඳුරන් වහන්සේ මේ සූත්‍රය දේශනා කළා. ඊට පස්සේ මේ උන්වහන්සේ විවේකීව වැඩ ඉන්නවා. සතියක් විවේකීව වැඩ ඉඳලා ඊට පස්සේ මේ උන්වහන්සේ නැවත විවේකයේ අතාරිනකොට පන්සලේ හාමුදුරුවරු අඩු විලා. නේද? මම හිතන්නේ මේ කතාව අපි දන්නවා මතකයි. ආනන්ද හාමුදුරන් වහන්සේගෙන් අහනවා ඇයි අඩු කියලා. එතකොට ආනන්ද හාමුදුරුවෝ දේශනා කරනවා ස්වාමීන් වහන්සේ එදා අර අග්ගිකන්දෝපම සූත්‍රයේ දේශනා කළ දවසේ ඉඳලා හාමුදුරුවෝ මේක කරන්න බෑ කියලා සිවුරු ඇරලා යනවා. ඊට පස්සේ මොකද කරන්නේ? බුදුහාඳුරන් වහන්සේ ආනන්ද හාමුදුරන්ට කියනවා හාමුදුරුවෝ රැස් කරන්නයි කියලා. රැස් කරන්නයි කියලා ආනන්දරුන් වහන්සේලාට දේශනා කරනවා මේ මෛත්‍රී ආනිසංස. නේද? නිච්ඡං චිත්තං ආසේවති. මෛත්‍රී සිත ආසේවනය කරනවා නම් කොච්චරත් අත්‍රා සංඝාත ගත්තම් අතුරු සෙනඟ ගහන මොහොතක් මෛත්‍රී ආශ්‍රය කරනවා නම් වඩනවා නම් මොකද වෙන්නේ? ඒ තැනැත්තා අරිච්ඡද්ධානෝ ධානයක් නැත්නම් ධානයකට සුදුසු කෙනෙක් සත්තු ශාසනකාරෝ ඡාත්‍රුන් වහන්සේගේ ශාසනයේ කටයුතු කරන කෙනෙක් ඒ වගේම අමෝගං රට්ඨපිණ්ඩම් පුඤ්ජති. නේද? පිළිගන්වන ආහාරයක් පිළිගන්නට සුදුසු කෙනෙක්. ඒ ආහාරය වළඳන්ට සුදුසු කෙනෙක් වෙනවා කියලා මේ බුදුරජාණන් වහන්සේ හාමුදුරුවන්ට දේශනා කරනවා. ඒ නිසා හාමුදුරන් වහන්සේ අභව සිවුරු ඇරලා යන එක වළක්වනවා. නේද? මේ මෛත්‍රියේ තියෙන ආනිසංශය. නේද? ප්‍රතික්ෂා මේ බහුලව ඇති කර ගන්නකොට කොහොමද ඇති ස්වභාවය කියන එක. නේද? මෙත්තානිසංස සූත්‍රයේ කවුරුත් දන්නවා. නේද? කොච්චර ආනිසංස තියනවද කියලා. මෙත්තානිසංස සූත්‍රයේ කියනකොට. ඒ ආනිසංස 11ක් ගැන කතා කරනවා. මම හිතන්නේ අපට ඊ ටික මතකයි කතා කරලා තියෙනවා. ගොඩක් බණ අහලා ඇති ඒ වයින් නේද? නිසා වචන වලින් මතක් කරගෙන යනවා නම් හොඳට නිින්ද යනවා, හොඳට ඇහැරෙනවා, නපුරු සීන පෙන්නේ මේ මිනිස්සුන්ට ප්‍රිය වෙනවා, අමනුෂ්‍යයින්ට ප්‍රිය වෙනවා. විස ද්‍රව්‍ය වලින් විනාශ කරන්න පුළුවන් කමක් නැහැ. ආයුධ වලින් විස ද්‍රව්‍ය වලින් ගින්දරින් විනාශ කරන්න බෑ. සිත තැම්පත් වෙනවා, මූණ ලස්සන වෙනවා.
නේද? ඊළඟට බ්‍රහ්ම ලෝකේ. මේ මරණාසන්න විලාව එයාගේ සිත විසිරෙන්නේ සංසුන් වෙනවා. ඊළඟට අවසානයේ බ්‍රහ්ම ලෝකෙ උපදිනවා. නේද? ඒ මෛත්‍රී පිළිබඳව. ඉතින් තව ගොඩාක් අපි කරුණු අහලා තියෙනවා. නේද? මෛත්‍රී වැඩි වීම නිසා කොච්චර ආනිසංස ලැබෙනවද කියලා. නේද? ඒ නිසා අපි අර මාර තද්දනීය සූත්‍රයේදී මෛත්‍රී ගැන අපි අහනවා. ඉතින් ඒ විදිහට මෛත්‍රිය පිළිබඳව බුදුහාමුදුරන් වහන්සේ ගොඩාක් කරුණු දේශනා කරනවා. මෛත්‍රී කියන්නේ මොකද්ද? ව්‍යාපාදේ කියන්නේ ගැටෙනවා කියන එක. මෛත්‍රී කියලා කියන්නේ හිතවත්කම. නේද? මෛත්‍රී කියලා කියනකොට ඒක පැත්ත ඒක හරියම මේ අපිට එකතු වෙන සරල වචනයක් තමයි හිතවත්කම. නේද? තරහ නැතිකම. නේද? එතකොට මෛත්‍රී එතකොට දේශසයිතිකේ අනිත් පැත්ත ඉතින් අපි දන්නවා මේ තරහ එනකොට අපි ශරීරයත් එක්ක වෙනස් වෙලා එනවයි කියන බව තරහ කියන එක. ඒ නිසා ඒක ඉවත් කරන එක භාවනාවක්ම හැටියටමයි විස්තර කරන්නේ. තරහ නැතිකම. කොටේ මොකද්ද? ව්‍යාපාද නීවරණ. ඒක නිවන වහලා දමන ධර්මතාවයක්. නිවන වහලා දමන ධර්මතාවයක්. එතකොට මෛත්‍රියට විරුද්ධ චෛතසිකය අද්වේෂ චෛතසිකය නේද? මෛත්‍රී චෛතසිකය තමයි අද්වේෂය කියලා කියන්නේ. නේද? අදෝස චෛතසිකය. එතකොට දෝෂ චෛතසිකය අදෝෂ චෛතසිකය. මෛත්‍රිය. එතකොට කාමච්ඡන්ද ව්‍යාපාද. ඊළඟට තීන මිද්ද. අපි හොඳට දන්නවා. නේද? අපි ඒකත් දන්නවා තීන මිද්ද කියලා කියන්නේ හැකුළුණු ස්වභාවය. නේද? තීන මිද්දේ ස්වභාවය කොහොමද? හැකුළුණු ස්වභාවය. තීන මිද්දේ හැකුළුණු ස්වභාවය. තීනේ කියලා කියන්නේ සිතේ හැකුළුණු. නේද? මිද්දේ කියලා කියන්නේ චෛතසිකයන්ගේ නේද? චෛතසිකයන්ගේ හැකුළුණු ස්වභාවය. එතකොට සාමාන්‍යයෙන් තීන මිද්දේ මේ කියනකොට අපි කියනවා මේ රූප තීන මිද්දේ නාම තීන මිද්දේ කියලා. නේද? රූප තීන මිද්දේ එනකොට තමයි නිදි කිරා වැටෙන්නේ. නේද? නිදි මත නිදි කිරා වැටීම. එතකොට නිදි කිරා වැටීම හේතු වෙන්නේ මොකෙන්ද? රූපේ. රූපේ හැකිලිලා. නේද? ඒක නීවරණයක් හැටියට විස්තර කරන්නේ නැහැ. කය හැකිලෙන ස්වභාවය. නමුත් නාමයේ හැකිලෙන එක තමයි කෙලින්ම නීවරණ වෙන්නේ. නේද? නාමයේ හැකිලෙන එක. එතකොට නාම තීන මිද්දේ තමයි නීවරණේ. කියන්නේ හිතේ හටගන්න කම්මැලිකම, අලසකම, බෑ කියලා හිතන එක. නේද? ඒක මේ සිතේ තියෙන ස්වභාවය. එතකොට තීන මිද්දේ මේ කෘත්‍යයක් තමයි හැකිලෙන ස්වභාවය. සිත හකුලනවා ඒ වගේම චෛතසික ධර්මයන් හකුලනවා. තීන මිද්දේ නේද? හැකිලීම හඳුන්වනවා ලීනතා කියලා. ලීනත්වය කියනවා. නේද? එතකොට
කම්මැලිකම තමයි මේකට ප්‍රත්‍ය වෙන්නේ නේද? කම්මැලි කියලා හිතන එක තමයි තීන මිද්දේ වැඩි වීමට හේතු වෙන්නේ. නේද? එතකොට තීන මිද්දේ නැති කරගන්න අපි මොකද කරගන්න ඕනේ? වීර්යය වඩන්න ඕනේ නේද? ඒ කියන්නේ සරල දේ ධානාංගයක් වශයෙන් නැති වෙන්නේ කොතෙන්දද? අන විතක්කේ නේද? තීන මිද්දේ නැති වෙන්නේ විතක්කේ. ඒ කියන්නේ හැකිලෙන ස්වභාවය නැවත නැවත අරමුණට සිත අරගෙන තියෙනකොට නැතිලා යනවා. එතකොට තීන මිද්ද චෛතසික දෙකක්. චෛතසික වශයෙන් ගත්තොත් දෙකක්. නමුත් දෙන්නම එකම වැඩේ කරන්නේ. දෙන්නම එකම වැඩේ කරන නිසා මේ දෙන්නම එකට එකතු කරලා මේ තීන මිද්දේ කියලාම විස්තර කරනවා. නේද? එතකොට මේ තීන මිද්දේ මොකද කරලා තියන්නේ අපිව? නේද? සිත වහලා තියෙනවා. සිත අඳුර ගන්න බැරි වෙනවා අපිට. සිත වහලා තියෙනවා. ඒ වගේම ප්‍රඥාව වහලා තියෙනවා. තීන මිද්දේ මොකද කරගන්නේ? ප්‍රඥාව වහලා තියෙනවා. නේද? ඒ වගේම මේ සතර දික් කරලා තියෙනවා. නේද? මාර්ගඵල ආදීන්ට ප්‍රතිපක්ෂ වෙනවා. මාර්ගඵල ආදීට ප්‍රතිපක්ෂ වෙනවා. මොකද්ද? තීන මිද්දේ. ඔව්. එතකොට තීනය මිද්දය මේ දෙන්නම ලක්ෂණ වශයෙන් එකම විදිහයි. කරන වැඩෙත් එකම විදිහයි. නේද? හේතුවත් එකම විදිහයි. ඒ නිසා තමයි මේ දෙන්න එකට එකතු කරලා තියලා තියෙන්නේ. තීන මිද්ද කියන දෙන්න. එතකොට තීන මිද්දේ යෙදෙන්නේ මොන සිත්වලද? අපිට මතකයි. අපි ඒක නිතරම කතා කළා. තීන මිද්දේ යෙදෙන්නේ සසංකාරික සිත්වල. නිසා සසංකාරික සිත් තියෙනවා ලෝභේ ද්වේෂේ. නේද? තීන මිද්දේ යෙදෙන්නේ එතකොට සික්කියක් තියනවාද? පහ. නේද? නමුත් බලන්නකො ඒ සිත් පහ කොච්චර බලවත්ද කියනවනම් අපි කොච්චර හකුලෝලා තියනවද? කුසල් කරන්න බෑ කියලා හිතන තැන ඉඳලම තීන මිද්දේ තියෙනවා. නේද? මේ අලස විලා යනවා. කුසලයට අය නැමින්නේ නැති වෙනවා. නේද? ඒ නිසා මොකක්ද ඇති වෙන්නේ? තීන මිද්දේ තියෙනවා. ඔව්. තීන මිද්දේ තියෙනවා. තීන මිද්දය නැති කරගන්න නම් අපි කරන්න ඕන මොකද්ද? වීර්ය වඩන්න ඕන. ඒක තමයි ප්‍රධානම දේ. නේද? තීන මිද්දේ නැති කරගන්න වීර්ය වඩන්න ඕන. වීර්ය වඩනකොට තමයි තීන මිද්දේ නැති වෙන්නේ. ඉතින් තීන මිද්දේ නැති කරගන්නත් මේ අපිට තියෙනවා ක්‍රම 6ක් විස්තර කරනවා. නේද? ප්‍රහාණ කරන්නට අවශ්‍ය කරුණු 6ක්. ක්‍රමයක්ම අවශ්‍ය කරුණු 6ක්. නේද? මේ එතකොට මේ ආහාරයේ පමණ දැනගන්න. නේද? ආහාරයේ පමණ දැනගන්න. එතකොට අපි මොකද? ඕනේ. ආහාරයේ පමණ දැනගන්නවා. ඒ වගේම අපි නිවැරදි ඉරියව්ව පාවිච්චි කරනවා. නේද? නිවැරදි ඉරියව්ව පාවිච්චි කරනකොට තීන මිද්දේ
දුරු වෙනවා. ඒ වගේම ආලෝක සංඥාව වඩනවා. නේද? ආලෝක සංඥාව වඩනවා. ඊළඟට මේ එලිමහනේ වාසය කරනවා. නේද? ඊළඟට කල්යාණ මිත්‍ර සේවනය ඇති කර ගන්නවා. ඒ වගේම සප්පාය කතාව ඇති කර ගන්නවා. මෙන්න මේවා තීන මිද්දය නැති කර ගන්නට හේතුකාරක වශයෙන් තියෙනවා. නේද? ඒ වගේම තීන මිද්දය නැති කර ගන්නට නේද? මොනවාද කරන්න තියෙන්නේ තව අපි? තීන මිද්දේ අලසකම ඇති වෙන්නේ. දැන් මෙතන එකක් තියෙනවා භෝජනේ ප්‍රමාණය දැනගන්න. භෝජනේ වැඩිපුර ගත්තාම දැන් ආහාර ගත්තා විතරයි කියලා අපි ඔන්න කම්මැලි වෙනවා. දැන් ආහාර ගන්න තියනවා කියලා කම්මැලි වෙනවා. දුර ගමනක් යන්න තියනවා කියලා කම්මැලි වෙනවා. දුර ගමනක් ගිහලා ආවයි කියලා කම්මැලි වෙනවා. නේද? ඒ විදිහට අපි මේ තීන විද්‍යට හේතු හදාගන්න. නේද? ඔය කරුණු කාරණා නිසාත් මොකද වෙන්නේ අපේ හිතේ තීන මිද්‍ය හටගන්න හේතු ඇති වෙනවා. නේද? නිසා මේ කරුණු 6 අපි එකතු කරගත්තාම අපේ තීන මිද්‍ය නැති කර ගන්න පුළුවන්. නේද? වීර්යවත් අයගේ චරිත කතා කියවනකොට නේද? සප්පාය කතානේ. නේද? වීර්ය වටි පිළිබඳව කතා කරනකොට නේද? අපිට මේ තීන මිද්‍ය දුරු කර ගන්නට පහසුවෙන්ම පුළුවන් වෙනවා. වීර්ය ලේසියෙම වැඩෙනවා. නේද? බුදුහාමුදුරන් වහන්සේ පිළිබඳව ඒ කරුණු කතා කරනකොට කොච්චර වීර්යවන්තද කියලා මේ තීන මිද්‍ය අපෙන් දුරු වෙලා යනවා. එතකොට තීන මිද්‍ය ඒ විදිහට අපෙන් අයින් වෙන්නේ කොතෙන්දද? සම්පූර්ණයෙන්ම නැති වෙලා යන්නේ. සෝවාන් වෙනකොට නැති වෙන්නේ නැහැ. සකුදාගාමී වෙනකොට නැති වෙන්නේ නැහැ. අනාගාමී වෙනකොට ඒත් නැති වෙන්නේ නැහැ. නැති වෙන්නේ කොතෙන්ද? රහත් වෙන. සම්පූර්ණයෙන්ම නැති වෙලා යන්නේ කොතෙන්ද? රහත් වෙනකොට. ඒක තමයි මේ තීන මිද්දේ යථා ස්වභාවය. නේද? තීන මිද්දේ යථා ස්වභාවය. එතකොට ප්‍රහීනම විලා යන්නේ අපි තීන මිද්දේ අරියත් මාර්ගඥානයි. නේද? ඔන තීන මිද්දේ කම්මැලිකම නිදිමත කියන එක තමයි නිදි කිරා වැටෙන එක නෙමෙයි නිදිමත කියන එකයි නිවර්ණ වෙන්නේ. නේද? එතකොට වෙන මොනවද? අපි තව කතා කළානේ අර ආලෝක සංඥා වඩනවා භාවනා කරගෙන යනකොට තීන මිද්දේ නැති කරගන්න සජ්ජායනා කරන්න එහෙම කියලා කරුණු ගොඩක් කතා කළානේ. තීන මිද්දේ නැති කරගන්න අවශ්‍ය කරන ඒවා ඉරියව් වෙනස් කරගන්න ළඟ දුර බලන්න නේද? ඒ විදිහට තීන මිද්දේ නැති කරගන්න තවත් කරුණු අපට තියෙනවා. ඇති වෙන හේතු අයින් කරලා දාලා තීන මිද්දේ නැති කරලා දාන්න. හාමුදුරනේ ඔව් අම්මා තීන මිද්දය නිදිමත නැති කරන එක කිව්වම ටික පටලැවිලි සහගතයි. ඔව් ඒ කියන්නේ මේ ඉතින් නිදිමත වෙනවනේ දවසේ පැය 27ක් තියෙනකොට නිදාගන්නේ ඕනනේ. පැය යම් ප්‍රමාණයක් ඒක ශරීරයට අත්‍යවශ්‍ය කාරණයක් නේ. ඒක තමයි අම්මා. ඒක දැන් රූප තීන මිද්දේ නීවරණය නෙමෙයි කිව්වේ ඒකට.
රූප තීන මිද්දේ කිව්වේ. ඒකට ආහාරය පමණ දැන ගැනීම එහෙම වැඩිපුර කෑම කෑවම එහෙම ඇති වෙන්නේ රූප තීන මිද්ද නෙවෙයිද? නෑ මනසට ඇති වෙනවනේ අම්මා. ඒ කයේ බරගතිය නිසා මනසේ කම්මැලිකම ඇති වෙනවනේ. අරමුණ නීරස වුණොත් එතකොටත් ඇති වෙන්න පුළුවන් නේද සානා? ඔව් අරමුණ නීරස වුණාමත් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ විතර්ක පහළ වෙන්නේ නැති වෙනකොට. නේද? ඒක තේරෙන්නේ නැති වෙනකොට. ඒ ඇති වෙන්න පුළුවන් හේතු නේද? අරමුණ පැහැදිලි වෙනවා. ඒ කියන්නේ විතර්ක නැති වෙනකොට. සිත භවංගයට යන හැම වෙලේම තීන මිද්ද නෙමෙයිද? මාත්‍ය සිත භවංගයට යන නිදිය ගන්නකොට භවංගයට යනවා. සිත භවංගයට යන හැම එකම තීන මිද්දේ නිසා නෑ නේද භවාංගේ හේවන අකුසල් සිතක් වෙන්න ඕනේ නේද තීන විද්‍ය හටගන්නෙම කොහෙද අකුසලේ නේද ඒ භවාංගයේ තුල ගත කර ගන්න ඕන වෙන්නේ කයේ ඇති වෙන තීන මිද්ද ස්වභාවය නේද ඒ මොකද තීන මිද්දේ එක කම්මැලිකමක් කියලා කියනකොට මේ දැන් හිතන්නකෝ අපි කුසල් කරන්න කම්මැලි වෙන එකනේ කියන්නේ විශේෂයෙන්ම වැඩක් කරන්න කම්මැලි වෙනවා. ඔව්. ලීනත්වය හැකිලෙනවා. කැමති දේවල් කරනකොට හුඟක් වෙලාවට නිදිමතක් එන්නේ නැහැනේ. නිදිමත එන්නේ නැහැ. ඔව්. විතර්ක පහළ වෙනවනේ එතකොට. නේද? ඒක නිසා ඒක මේ දැන් නිදි මත මිසක් නිදිමතයි කියලා කියනකොට නිින්ද ශරීරයට අවශ්‍ය වෙනකොට අපිට නිදි මතක් වෙනවා දැන් නිදි මත කියනකොට තීන මිද්දේද කම්මැලිකම නේද ඒ කියන්නේ හැමදෙන්නේ දැන් පාඩමක් වගේ තියෙන වෙලාවට දැන් මේ වෙලාවට අපිට නිදිමත එනවනේ. අන්න ඒකට තීන මිද්දේන වෙන්න පුළුවන් ඇති. මොකද අපි හරින ලෑස්ති වෙලා ඉන්නේ බයි. ඔව් නේද දැන් සමහර වෙලාවට හිතන්නකො අපේ නිදා ගන්න වෙලාව වෙනවයි කියලා. එතකොට තීන මිද්දේ නෙමෙයිනේ. එතකොට ඒක තීන මිද්දේ. ඔව් ඒ අර ශරීරයට අවශ්‍යතාවය ශරීරය පුරුදු වෙලා තියෙනවා. එතකොට හාමුදුරනේ සමහරක් වෙලාවට නිදා ගන්න මොන නිින්ද යන්නේ නැහැ හුඟක් අයට. ඒකට කරන්න ඕනේ විතර්ක අඩු කරලා දාන එක. ඒකට නම් මොකද කරන්න ඕනේ මෛත්‍රී වඩන එක. ඒකට එතකොට නිින්ද යන්නේ. නේද? සැපසේ නිින්ද යන්නේ. ගැටෙන සිතිවිලි අයින් කරගන්න එක. ඔව් එතකොට ඒ වගේ දේවල් වලට කියන දෙයක් නැහැ නේ මේක නම් තීන මිද්දේනේ දැන් ඕන වෙලාවක ඒක වැඩේ කරගන්න ඉන්නේ නැතුව නිකන් හදාගෙන ඉන්න එක තීන මිද්දේ වෙන්න පුළුවන්. එතකොට දැන් ඇත්තටම නිදිමතක් ඇඟට නිදා ගන්න අවශ්‍යතාවයක් ඇතුව නිදිය ගන්න යන වෙලාවට නිදාගන්නේ නැතිකමට මොකද කියන්නේ? එතකොට විතර්ක සිතක් කියලා. ඔව් සිතක්ම තමයි අම්මා. එතකොට දැන් නිදා ගන්න ඕන වෙලාවට නිින්ද යන්නේ නැති එකට. ඔව්. දැන් නිින්ද යන්නේ නැති හේතු ගොඩක් තියෙනවනේ අම්මා. නිින්ද යන්නේ නැති දැන් දේශ ලෝභ සිතවිලි සිතේ නිතරම පවතින කොටත් නිින්ද යන්නේ නේද? රාග දේශ සිතවිලි නිතර සිතේ කොට නැගෙන කොටත් නිදිමත නැති වෙලා. විතක්කේ වැඩි වෙනකොට නිදිමත
ඔව් විතර්කේ වැඩි වෙනකොටත් එහෙම වෙනවා. නොයේ දේවල් හිතට කල්පනාවල් එනකොට එහෙම එනවා. නේද? ඔව් අම්මා හිතේ නොසන්සුන්කම වැඩි වෙනකොට ඔව් නොසන්සුන්කම ඒ කියන්නේ විතර්කමනේ එතකොට නේද? නොසන්සුන්කම වැඩි වෙනකොටත් මේ තීන මිද්දේ වැඩි වෙනවා. නේද? ඒ කියන්නේ මැලිකම, කම්මැලිකම, අලිගතිය. හාමුදුරනේ තීන විද්‍යාවට වයස ප්‍රශ්නයක් නැහැ නේද හාමුදුරනේ? වයස ප්‍රශ්නයක් නැහැ. නෑ දැන් කියන්නේ චූටි ළමයි එයාට කියනවා දැන් ඉස්සෙල්ලා කරා වගේ එළිය නටන්න එපා දැන් පොඩ්ඩක් විවේක අරගෙන ඉන්න කියලා. එහෙම එකක් නෑ නේ. අංග පුළුවන් නම් අපිට වැඩ කරන්න පුළුවන් නම් වැඩ කරන්න ඕනේ තීන මිද්දෙන් නිකන් ඉන්න ඔව් කම්මැලිකමේ නිකන් ඉන්න බෑ නේද? වැඩ කරන්න කය ශක්තිමත් නම් වැඩ කළාට ප්‍රශ්නයක් නැහැ. නේද? කය ශක්තිමත් නම් වැඩ කරන එකේ ප්‍රශ්නයක් නැහැ. එතකොට අවශ්‍යයි වගේ නේද හම්බෙන්නේ. අම්මා හිතට කයට බ්‍රේකිකුත් අවශ්‍ය වෙනවනේ දවසේ එක වෙලාවක්. ඒක තමයි කයට මේ අවශ්‍යකම. ඒක කය මිද්දේනේ රූප මිද්දේ. නේද? ඒක කයේ අවශ්‍යතාවය. මේ ශාරීරියේ අභ්‍යන්තර කොටස් ඒවා නිවැරදිව ක්‍රියාත්මක කරන්නට අවශ්‍යකම. කයෙන් ඇති වෙන එක. උතවීමක් තිනකොටත් නිදිමත නිින්ද නොයන එකක් එනවනේ. එතන තියෙන්නේ තීන මිද්දේ නෙවෙයිනේ. පසුතැවීම කිව්වා ද්වේෂයටනේ. දේශේ ඔව්. ඒ තමයි ඒවා විතර්ක නිසා ඇති වෙන ඒවානේ නේද? දේශ විතර්ක නිසා ඇති වෙන ඒවා. විතර්ක බහුල වෙනකොටත් එන්නේ. ඒකයි අර රාග දේශ දෙක හට ගන්නකොට නිින්ද එන්නේ නැහැ. ඒක නිසා ඉතින් විශේෂයෙන්ම මෛත්‍රිය වඩන්නයි කියන්නේ එකයි නිින්දට යන්න ලේසි වෙනවා. නිින්දට යන්න ලේසි වෙනවා. ප්‍රායෝගික වශයෙන් දැන් කියනවා නම් මට බෑ බල් පූජා කරන්න කියලා කියනවා නම් තරහ වෙලා හරි එහෙම නැත්නම් වෙනත් අපි මේකක් නිසා හරි නේද තරහින් එනකොට ඒක එන්නේ මේ දේශ සහගත සිතේ ඇති වෙන තීන මිද්දේ නේද එහෙම නැත්නම් ඒකට කම්මැලිකම මේ තමයි කියනවා නම් ඒක ලෝභ සහගත සිතේ ඇති වෙන තීන මිද්දේ දේශ සහගත සිත තුළ තීන මිද්දේ හට ගන්නවා ලෝභ සහගත සිතේ තීන මිද්දේ හට ගන්නවා නේද ඒ නිසා අනාගාමී වෙනකොට තීන මිද්දේ හට ගන්න පුළුවන් දේශේ හට ගන්න පුළුවන් පැත්තක් නැති වෙලා යනවා මොකද දෝෂ සහගත සිත් දෙක අනාගාමී වෙනකොට නැති වෙනවනේ නේද එතකොට කාමරාගයක් නැති වෙනවනේ ඊළඟට දැන් සෝවාන් වෙනකොට දිට්ඨිගත සම්පයුත්ත සිත් ටිකක් නැති වෙනවනේ එතකොට ඊට පස්සේ ඇති වෙන තීන මිද්දේ නේද ඊට පස්සේ ඇති වෙන තීන මිද්දේ තියෙන්නේ අපට ලෝභ සහගත සිත් දෙකක විතරයි නේද ලෝභ සහගත සිත් දෙකක විතරයි ඊළඟට තීන මිද්දේම නැති කරගන්නේ අපි අර සංවේග වස්තුන් සිහිපත් කරන්නේ නේද සංවේග වස්තුන් ඒවා දැන් අපි මේ සසර භයානකකම සසර දුක් පිළිබඳව දැන් තිබෙන ආහාර දුක පිළිබඳව නේද අතීතයේ විඳ දුක් පිළිබඳව එහෙම සිහිපත් කරනකොට මේ තීන මිද්දෙන් අපට අයින් වෙන්න පුළුවන්
නේද? තීන මිද්‍ය අයින් වෙන්න පුළුවන් වෙනවා. තව මොනවාද අපට තීන මිද්‍ය ගැන කතා කරන්න තියෙන්නේ? ආයෝගිකම දෙයක් නේද? අපට ප්‍රායෝගිකවම එන ප්‍රායෝගිකම මේ මොකද හැම එකටම බලපාන දෙයක්. ඔව්. එහෙනම් ඊළඟ එක මොකද්ද? ඊළඟ නීවරණය උද්දච්ච කුක්කුච්ච. නේද? උද්දච්ච කුක්කුච්ච. සරලව අපේ භාෂාවෙන් උද්දච්ච කියලා කියන්නේ උඩඟුකම. නේද? නමුත් අපි ධර්මයේ උද්දච්චය කියලා කියන්නේ විසිරුණු ස්වභාවය. නේද? කුක්කුච්චය කියලා කියන්නේ පසුතැවෙන ස්වභාවය. නේද? ඒ නිසා මේ දෙක එකට එකතු කරලා කියනවා උද්දච්ච කුක්කුච්ච කියලා. නේද? මේ දෙකේ එක ස්වභාවයන් නිසා මේ දෙකේ කිට්ටුකම නිසා මේ දෙකම එකට දාලා තියෙනවා. එක නීවරණයක් හැටියට. උද්දච්ච කුක්කුච්ච. නේද? තීන මිද්ද දෙක වගේ තමයි. තීන මිද්ද දෙකේ චෛතසික දෙකක්. නමුත් තීන මිද්ද කියන දෙක මොකද? තීන මිද්ද කියන දෙක මොකද වෙන්නේ? එකම විදිහට පවතින. ඒකයි කයයි කියනවා. උද්දච්ච කුක්කුච්චයත් ඒ වගේමයි. එතනත් චෛතසික දෙකක්, මෙතනත් චෛතසික දෙකක්. නේද? උද්දච්චය කියලා කියන්නේ අකුසල සාධාරණ චෛතසිකය. නේද? හැම අකුසල සිතක් එක්කම උද්දච්චය යෙදෙනවා. නේද? ඒ වගේම මෝහයට ගියාම මොහේ තනියම තියෙනවා මොකද්ද? උද්දච්ච සම්පයුක්ත සිතක්. නේද? මතක් වෙනවනේ නේද? උද්දච්ච සම්පයුක්ත සිතක් තියෙනවා. එතකොට උද්දච්චය කියලා කියන්නේ විසිරුණු ස්වභාවය. නේද? උද්දච්චය කියන්නේ විසිරුණු ස්වභාවය. කුක්කුච්චය කියලා කියන්නේ පසු තැවෙන ස්වභාවය. උද්දච්චය සියලුම අකුසලයන් යෙදෙන චෛතසිකයක්. නේද? කුක්කුච්චය මොහ චෛතසික. උද්දච්ච උද්දච්චය තමයි මොහ චෛතසිකය නේද? කුක්කුච්චය කියන්නේ දෝෂේ අනියත යෝගී. ඔව්. දේශය අනියත යෝගී නේද? කොහොම හරි. නේද? නියත යෝගී නෙවෙයි. නීති වශයෙන් යෙදෙන්නේ නැහැ. ඒ කියන්නේ හැමදෙරනේ හරියට. ඒ කියන්නේ අම්මා දැන් හිතන්නකෝ අපි මේ හැම මේ දේශ සහගත සිතකම හැම වෙලාවෙම කුක්කුච්චය හටගන්නේ. ඒක අවස්ථානුකූලව දැන් තීන මිද්‍යත් අසංකාරික සිත්වල නෙමෙයි සසංකාරික සිත්වල හටගන්නේ. හැම වෙලාවෙම සසංකාරික සිතෙත් හටගන්නේ. ඒකත් නියත වශයෙන්ම හැම වෙලාවෙම නෑ. දැන් ලෝභ සහගත සසංකාරික සිතක් හටගන්න හැම වෙලාවෙම තීන මිද්‍යත් නෑ. ඒ නිසා ඒක අනියත යෝගී. නේද? ඒ වගේම කුක්කුච්චයත් මොකද්ද? අනියත යෝගී. නේද? කුක්කුච්චයත් කොහොම එකක්ද? අනියත යෝගී එකක්. නේද? එතකොට උද්දච්ච කුක්කුච්ච දෙන්නම එකට මේ එකතු වෙලා තමයි ඉන්නේ. නේද? සාමාන්‍යයෙන් උද්දච්චය විසිරුණු ස්වභාවය. නේද? විසිරුණු ස්වභාවය
නැත්නම් නොසන්සුන්කම නේද? විසිර යෑම. එතකොට නොසන්සිඳීම, සෙලවෙන ස්වභාවය. මේ ඔක්කොගේම අපට මේ උද්දච්චය කියන එක හඳුන්වලා දෙන්න පුළුවන්. නේද? කුක්කුච්චේ කියලා කිව්වේ පසුතැවෙන ස්වභාවය. සාමාන්‍ය භාෂාවෙන් නම් හම්දුනේ උද්දච්චය කියන්නේ නිකන් උඩඟුකම. උඩඟුකම කියලානේ. ඔව්. ඒකෙන් තමයි අපි ආම පටන් ගත්තේ. උද්දච්චය කියලා කියන්නේ අපි භාෂාවෙන් අපි සාමාන්‍ය සිංහල භාෂාවෙන් කියනකොට උඩඟුකම. ඒකට විසුරුණා කියන්න බෑනේ. ඒක පාලි. ඒක පාලි භාෂාවේ කියනකොට කියන්න පාලි භාෂාවේ වචනේ. සිංහල භාෂාවට එනකොට උද්දච්ච කියලා කියන්නේ උඩඟුකම. උඩඟුකම. ඒකත් ඒක උඩඟුකමත් පිසිවිච්ච බවක් තමයි ඉතින්. ඔව් ඉතින් මොකද අකුසලයක් නේද? මාන්නයට අදාළ එකන්නේ. උද්දච්ච මොකද දෙන්න පුළුවන් එක සිතයි තියෙන්නේ නේද සයන? අම්මා උද්දච්ච කුක්කුච්ච එකට යෙදෙන්න පුළුවන් එක සිතයි තියෙන්නේ නේද සයන? උද්දච්ච කුක්කුච්චේ දෙන්න පුළුවන් එක සිතයි තියෙන්නේ. දෙකම එකට යෙදෙන්න පුළුවන්. නේද? දෙකම එකට යෙදෙන්න පුළුවන් එක සිත මොකද්ද? මෝහේ දේසේ දේසේ. සංකාරික නෑ කුක්කුච්චේ අසංකාරික සසංකාරික දෙකේම යෙදෙන්න පුළුවන් නේද? එහෙමයි. ඒ දෙකේම යෙදෙන්න පුළුවන්. දේශ සහගත සිත් දෙකේ තමයි මේ එක යෙදෙන්න පුළුවන්. දෙකක් තියෙනවා. ඔව්. හැබැයි උද්දච්චය හැම අකුසල සිතකම තියෙනවා. යෙදෙනවා. නේද? හැම අකුසල ඒක නියතේ යෝගී එක. නේද? ලෝභය ඇති වුණත්, ද්වේෂය ඇති වුණත්, මෝහය ඇති වුණත් මොකද්ද තියෙන්නේ? උද්දච්චය. තියෙනවා. නේද? උද්දච්චය තියෙනවා. එතකොට උද්දච්චය මොකක් නිසාද? නොසන්සුන්කම. කුක්කුච්චය කුසල් කරගන්න බැරි වුණා කියලා. ඔව්. අකුසල් සිද්ධ වුණා කියලා හිතේ හටගන්න ස්වභාවය. නේද? ඒක තමයි මේ කුක්කුච්චේ විශේෂයෙන්ම කියන්නේ. නේද? කුක්කුච්චේ ඇති වෙන විශේෂතම අවස්ථා කියලා කියන්නේ. උද්දච්ච කුක්කුච්ච දෙකේම මේ දෙන්නගේ ක්‍රියා පටිපාටිය කිට්ටු නිසා තමයි දෙන්නම එක නීවරණයක් හැටියට දාලා තියෙන්නේ. නේද? දෙන්නගේම වැඩ කටයුතු ටික එක හා සමානයි. නේද? ඉතින් එක හා සමානයි කියලා හිතා ගන්න මේ අපි දැන් උද්දච්චය සිතක් වශයෙන් ගත්තොත් ඒක යන්නේ කොහටද? උද්දච්ච සම්පයුක්ත සිත මොහේට. නමුත් අකුසල චෛතසිකයක් වශයෙන් අරගෙන කටයුතු කරනකොට ඒක හැම අකුසලයකම මේ චෛතසිකයේ තියෙනවා. නේද? එතකොට උද්දච්චයේ ස්වභාවය මොනවද? උද්දච්චයේ කෘත්‍යය මොකද්ද? සිත විසිර වීම. ඔව් සිත විසිර වීම. සෙලවීම. නේද? ඒකේ ලක්ෂණය නොසන්සුන්. සංසුන් නැතිකම. නොසන්සිඳීම. සංසිඳිලා නැහැ. ඒක නොසන්සුන් වෙලා. නේද? සංසිඳීමක් ඇති වෙලා නැහැ. එතකොට මේක කොහොමද අපට වැටහෙන්නේ?
පිනට කම්. ඈ පින් කරන්න කම්මැලිකම. පින් කරන්න පින් කර නෑ කම්මැලිකම කිව්වොත් තීන මිද්දේටනේ. උද්දච්චයට කිව්වොත් අප වැටෙන්නේ දඟලනවා නලියනවා නේද? එක තැනක ඉන්නේ නෑ. ඒකනේ උද්දච්චයේ ස්වභාවය විසිරුණ එකනේ. භාවනා කරන්න ගියාම සිත දුවන එක. දුවන එක ඔව්. ඔව් ඒකට හේතු ඇතුව ඒක නලියනවා. සංසුන්කමක් නැති වෙනවා. මේක හොඳට දැනෙන්නේ භාවනා කරලා වාඩි වෙනකොට හිත දිහා බලනකොට තමයි හොඳටම තේරෙන්නේ. අනික් වෙලාවටත් ගොඩාක් තියෙනවා. ඒ වෙලාවට තමයි අපට දකින්නම පුළුවන් වෙන්නේ. නේද? ඒක නැති කරගන්න මොකද කරගන්න ඕනේ? යෝනිසෝ මනසිකාරය ඇති කරගන්න ඕනේ. සායෝනිසෝ මනසිකාරය නිසා මොකද වෙන්නේ? මේක වැඩි වෙන්න පුළුවන්. එතකොට කුක්කුච්චේ කෘත්‍ය මොකද්ද? කුක්කුච්චේ වැඩි මොකද්ද? පසුතැවෙනවා. නේ එතකොට මේකේ සාමාන්‍ය ලක්ෂණය කංකෙන්දිරි ගන්න. ඔව් පින් කරගන්න බැරි වුණ අය පව් කළාය කියලා පසුතැවෙනවා නේද? ඒකෙන් තවත් පව් වැඩි තවත් පව් වැඩි වෙනවා නේද? ඔව් ඒක තේරුම් අරගෙන පින් කරගන්න එකම තමයි කරගන්න ඕනේ නේද? එතකොට මේක අපට වැටහෙන්නේ සිත විපිලිසර භාවයටපත් වෙලා නේද? හාමුදුරනේ එතකොට පින් කරගන්න බැරි වුණා කියලා හිතන එක විතරමද කුක්කුච්චේ? දැන් හුඟක් වෙලාවට කට්ටිය පසුතැවිලි වෙනනේ හැම එකටම. ඔව් අම්මා හැම එකටම කිව්වේ අම්මා. ඒක බැරි වුණා මේක බැරි වුණා කියලා ඉතින් හිතනවනේ. ඔව් ඒ හිතලා පසුතැවෙනවා නම් ඔව්. එතකොට තමයි මේ කුක්කුච්චේට යන්නේ. එතකොට ඒක පින් කරගන්න බැරි වුණා කියලා නෙමෙයි නෑ සමහරක් වෙලාවට වෙන වැඩක් කරගන්න බැරි වුණා. එහෙම නැත්නම් මොනවාද? වැඩක් කරන්න බැරි වුණා කියලා හිතනකොට අපි අපිට අලාභයක් එනවා නම් පසුතැවෙනවා. ඔව්. දැන් හිතන්නකො කෝල් එකක් ගන්න තියෙනවා. කෝල් එකක් ගන්න බැරි වෙනවා. අප්පා මට කෝල් එකක් ගන්න බැරි වුණාට කියලා පසුතැවෙනවා. එතකොට අපේ හිතේ තරහක්ද තියෙන්නේ? තරහක් නේ. ගැටීමක්ද? තරහකුත් ඇති ඉතින් හිතේ තමන් ගැනම. ඔව් තමන් ගැනම දැන් දවස ගෙවුණා මුකුත් වැඩක් කරගන්න බැරි වුණා. තමන් ගැන තරහක් තියෙන්නේ නේ? එතකොට තමන් මේ දැන් කුසල අකුසල් පිළිබඳව කියනකොට නම් මතටම තේරෙනවානේ නේද? තැවෙනවා. ඒක තැවීම් ස්වභාවයෙන් යුක්තයිනේ. පසුතැවීමනේ. ඒකේ ස්වභාවය. එතකොට එතෙන්දි තැවෙන්නේ නැතුව ඉන්න පුළුවන් නම් එච්චරයි. තරහක් ඇති වෙන්නේ තමන් පිළිබඳව තරහක් ඇති නොකර ගන්න පුළුවන් නම් එතකොට හරියනවා. නේද? සමහර වෙලාවට අරමුණ හොඳට පැහැදිලි නැති වෙනකොටත් පසුතැවීමක් එනවනේ. ඒකට ඒ වගේ වෙලාවටත් ඒක අකුසලයක් එතකොට. අරමුණ පැහැදිලි වෙන්නේ නැත්තේ මෝහයටනේ නේද? අවිද්‍යාවටනේ. එතකොට ඒක පිළිබඳවත් පසුතැවෙනවා නම් ඒ ද්වේෂයටම යනවා නේද? දේශයටම යනවා. ඔව්. නිසා පසුතැවෙන්න අපට හේතු ගොඩාක් තියෙනවා. නේද? බලපුවාම
නේද? ඒ නිසා පසු තැවීම අර ගොඩක් වෙලාවට කුසල් අකුසල් පිළිබඳව ගොඩාක් වෙලාවට හිතනවානේ. අරක දැන් අපිට මේ වැඩේ කරගන්න බැරි වුණා කියලා අද මේක කරන්න බැරි වුණා කියලා අදින් අපි ඒක ඉවර වෙනවා. නිවනට බාධාවක් වෙන්නේ නෑ ඒක නේද? දැන් අපි ඔව්. බාධා වෙන විදිහට කතා කරන්නේ. ඔව්. උදාහරණයක් ඒවල් ලොකු මේ ආධාරකයක් වෙන්නේ නෑ නිවන සම්බන්ධ. ඕනේ ඒක මේ ගොඩක් වෙලා තියෙන්නේ නැහනේ. එදායින් ඉවර වෙනවා. දැන් අකුසල් කළා කියලා පසුතැවෙන එක දිගට මෙනවා නේද? නේද? එතකොට කුසල් කරගන්න බැරි වුණා කියලා පසුතැවෙන එක දිගට මෙනවා. ඒ නිසා ඒක දිගට අරක එක වෙලාවකින් නැති වෙලා යන නිසා මේ ප්‍රබලවම ඒක කියන්නේ. ඔව්. ඒක නිසා ඒකේ ස්වභාවය එහෙමයි. නේද? පිනපව පිළිබඳව හිතනකොට මේ ගොඩක් ඒවා හිතන්න පුළුවන්. එතකොට උද්දච්ච කුක්කුච්ච නේද? ඒ දෙකේම එතකොට සාමාන්‍ය ස්වභාව ලක්ෂණ එකට තියෙනවා. නේද? මේ දෙන්න ඇති වෙන්න හේතුත් එක වගේ මේ දෙන්නට විරුද්ධ ධර්මතාවයත් එකයි. එක වගේ. නේද? උද්දච්ච කුක්කුච්ච දෙන්නට. ඒ නිසා තමයි මේ දෙන්න එකට එකතු කරලා කියන්නේ උද්දච්ච කුක්කුච්ච. නේද? එතකොට උද්දච්ච කුක්කුච්චේ නැති කරගන්න හේතු කරගන්න උපකාර වන ධර්මයක් තියෙනවා අපට. අර අනික් නීවරණ වගේම මේක නැති කරගන්න. එතකොට කුක්කුච්චය උද්දච්චය නැති කරගන්නට බහුශ්‍රුත භාවයේ නේද? මේ නීවරණේ නැති කරගන්න බහුශ්‍රුත භාවය. ඒ කියන්නේ ධර්මයේ දන්නාකම. නේද? මේ ධර්මයේ පිළිබඳව ගොඩක් දේවල් අපි අහලා දැනගෙන ඉගෙනගෙන තියෙන එකත් අපේ උද්දච්ච කුක්කුච්ච නීවරණේ අයින් කරගන්න හේතු වෙනවා. නේද? මේ ඒ වගේම කැපකතා කියලා කියන්නේ සුදුසු කතාවල නිරත වෙන එක. උද්දච්ච කුක්කුච්ච ඇති වෙන හේතුන් නැති වෙන විදිහේ කතාවක් සිද්ධ කරන එක. නේද? ඊළඟට මේ කුක්කුච්චේ පසුතැවෙන ගතිය ඇති වෙනවනේ යම් මේ ශික්ෂාපද පිළිබඳව සැකය මේක මට කැඩුනද නැද්ද? අර ඒකපත් නාගරාජයාගේ එහෙම ගැන කියනකොට සිල්හත් ආන්දරුවකින් අර කොලයක් කැඩුනා කියලා සැක හිතනවනේ. ඒක ඇවත මේ ඇවත් දේශනා කරගන්න බැරි වුණා කියලා මේ පසුතැවෙනවනේ. ඒ වගේ පසුතැවෙන ගති නැති කරගන්නට අපි මේ විනය පිළිබඳව හොඳින් දැනගෙන තියෙන එක. එතකොටත් ඒක මේක හරිද වැරදිද ඇත්තද නැත්තද කියලා පසුතැවෙන ස්වභාවයන්ගෙන් අයින් වෙන්න පුළුවන්. ඒ වගේම මේ ගුණයෙන් නුවණින් ඉර්ධියෙන් තපසින් උරුදාය වැඩිමහලු අය ඇසුරු කරමින්. ඒ වගේම කල්යාණ මිත්‍රතාවය එමෙකට මේ අන්තිම දෙක කල්යාණ මිත්‍රතාවයයි සප්පාය කතාව. එතකොට ඒ ටිකෙන් ඒ කරුණු හයෙන් තමයි මේ උද්දච්ච කුක්කුච්ච නීවරණය නැති කරගන්නට උපකාර කරගන්න පුළුවන් වෙන්නේ. නේද? කරුණු හය වඩනකොට ඒවා නැති කරගන්න අපට උපකාරී වෙනවා. නේද? එතකොට
උද්දච්චය නැති වෙන්නේ නම් කොතෙන්ද? ඔව් රහත් වෙන රහත් වෙනකොට මොකද හැම අකුසල සිතකම තියෙනවා. දැන් හැම අකුසල සිතකම තියෙනවා නම් රහත් වෙනකම්ම අකුසල් සිත් හට ගන්නවා. එහෙනම් ඒක නැති වෙන්නේ කොහෙදද? අරහත්ත්වයේ. නේද? එතකොට උද්දච්ච කුක්කුච්චේ අනාගාමී වෙනකොට මොකද කුක්කුච්චේ හටගන්නේ දේශසහගත සිත් දෙක තුල. එසා දේශසහගත සිත් දෙක නැති කලයින් පස්සේ මොකද වෙන්නේ? කුක්කුච්චේට හටගන්න තරම් නැති වෙලා යනවා. ඉන්න තරම් නැති වෙලා යනවා. නිසා නැති වෙලා යනවා. නේද? එතකොට සමුච්ඡේද වශයෙන් ප්‍රහාණ වෙලා යන්නේ මේ අවස්ථා දෙකේදී. වෙන මොනවාද උද්දච්ච කුක්කුච්චේ ගැන අපට කතා කරන්න තියෙන්නේ? උද්දච්ච කුක්කුච්ච සිතේ විසිරුණ ස්වභාවයයි පසුතැවෙන ස්වභාවය. නේද? විසිරුණ ස්වභාවයට එකතු වෙනා මොකද්ද? පසුතැවෙන ස්වභාවය. ඉතින් ඒක හඳුන්වනවා මොකද්ද? උද්දච්ච කුක්කුච්ච කියලා. එතකොට අර උපකාර ධර්මයන් වඩන කොටත් උද්දච්ච කුක්කුච්චේ අපෙන් දුරු වෙන්න පුළුවන්. ඔව්. තව මොනවද අපිට කතා කරන්න තියෙන්නේ උද්දච්ච කුක්කුච්චේ පිළිබඳව? ආමතුරුනේ කුක්කුච්චෙන් අනාගාමි වෙනකොට නැති වෙනවා කියලා කිව්වේ පටිග අනාගාමි වෙනකොට නැති වෙනවා කියන නිසාද? පටිග. ඔව් දැන් කුක්කුච්චේ කියලා කියන්නේ දේශයට අදාළ චෛතසිකයක්. නේද? පසුතැවීම තරහ. නේද? එතකොට ඒ පසුතැවීම නතර වේ හටගන්නේ දේශමූලික සිත් දෙකේ. ඉතින් දේශමූලික සිත් දෙක නැති වෙනකොට ඒකට ඉන්න තැනක් නැති වෙනවා. ඒ නිසා ඒකත් නැති වෙලා යනවා. තේරුණා ධම්මා? හරි පටිග ඇති වෙන්නේ අර අනාගාමි වෙනකොට නැති වෙනවා. දේශාගත සිත් දෙකම නැති වෙනවානේ. එතකොට කුක්කුච්චේට ඉන්න තරම් නැති වෙනවා. චෛතසිකේනේ. අර ගන්න තරම් නැති වෙනවා. ඒකට ඒකත් ඒත් එක්කම මොකද වෙන්නේ? නැති වෙනවා. නේද? එතකොට උද්දච්ච කුක්කුච්ච කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්දච්ච කුක්කුච්ච අවිද්‍යාව විචිකිච්ඡා. උද්දච්ච කුක්කුච්ච විචිකිච්ඡා ඒක තමයි අවිද්‍යාව නේද? එහෙනම් අපිට දැන් කතා කරන්න තියෙන්නේ විචිකිච්ඡා. විචිකිච්ඡාව කියන්නේ මොකද්ද? උද්දච්චය බුද්ධ ආදී අටපිළිමත්කේ ඔව් බුද්ධ ආදී යටතැන්නේ සැකය. ඒක නම් මතකයි අපි ගොඩක් කතා කළානේ නේද? බුද්ධ ආදී අටතැන්නේ තියෙන සැකය හඳුන්වනවා මොකද්ද? විචිකිච්ඡාව. විචිකිච්ඡාව හටගන්නේ කොහෙද? මෝහයෙන් නේද? ඒක මෝහ චෛතසිකයක්. විචිකිච්ඡාව කියන්නේ එතකොට මෝහ චෛතසිකේ. මෝහ මූලික සිතේමයි හටගන්නේ. නේද? එතකොට විචිකිච්ඡාවට හටගන්න නම් තියෙන එකම එක තැනයි නේද? එකම එක හිතයි. අනිත් ඒවට එකම හිතට වැඩි හිත තිබුණා නේද? මේකට තියෙන්නේ විචිකිච්ඡාවට හටගන්න තියෙන්නේ සිත් කීයේ තැනද? එක තැන.
එතකොට එකම එක තැන මොකද්ද? විචිකිච්ඡා ඔව් මෝහ සහගත මෝහී තුල පවතින විචිකිච්ඡා සම්පයුක්ත සිත නේද? විචිකිච්ඡා සම්පයුක්ත සිත. එතකොට අපිට මේ බුද්ධ ආදී අටතන්නේ සැකේ මතකයි නේද? එහෙම මොකද්ද? බුදුන් කෙනෙක් බුදුරජාණන් වහන්සේ පිළිබඳව සැකය, ධර්මරත්නය පිළිබඳ ධර්ම රත්නය පිළිබඳ සැකය, සංඝරත්නය පිළිබඳ සංඝ රත්නය පිළිබඳව සැකය, සීලාදී විනෝදම් සීලාදී ගුණ ධර්මයන් පිළිබඳ සැකය, පෙර භවයේ පෙර භවයේ පිළිබඳව සැකය, පසු භවයේ පසු භවය අනාගත භවයේ පිළිබඳ සැකය, පෙර පසු භවයේ පිළිබඳ පෙර පසු භවයේ දෙකම පිළිබඳව ඇති සැකය, හේතුඵල නැස් හේතුඵල ධර්මයන් පිළිබඳව ඇති සැකය. එතකොට මේක තමයි බුද්ධ ආදී අටතැන්හි සැකය කියලා කියන්නේ. නේද? බුද්ධ ආදී අටතැන්හි සැකය කියලා කියන්නේ. නේද? එතකොට සැක නැති කරගන්න නම් මොකද කරගන්න ඕනේ? මේකේ අනිත් පැත්ත විරුද්ධ පැත්ත මොකක්ද? ප්‍රඥාව අම්මා ප්‍රඥාව දියුණු කරගන්න. තව චුට්ටක් ඊට වඩා කිට්ටුවටම ගන්න පුළුවන් එකක් තියෙනව නේද? සැකයට විරුද්ධ වචනය ශ්‍රද්ධා විශ්වාසය නේද? සැකයට විරුද්ධ වචනය විශ්වාසය. එහෙනම් මොකද ඇති කරගන්න ඕනේ? ශ්‍රද්ධා සද්ධාව. නේද? එතකොට මේකට විරුද්ධවම කටයුතු කරන්නේ මොකද්ද? සද්ධාව. නේද? එතකොට සැකය එතකොට සැකය මේක ඉතින් ටිකක් දරුණු එකක්. නේද? මෝහය එක්ක හටගන්න දෙයක්. අරමුණු හරියට තේරුම් නොගැනීම තුලම හටගන්න එකක්. නේද? අරමුණ හරියට තේරුම් නොගැනීම තුලම හටගන්න එකක්. ඒ නිසා විචිකිච්ඡාව අපි සැකය කියලා කියනකොට අපට දැන් ධර්ම කරුණු මේකට හරියද මේ පිළිවිල හරියද එහෙම කියලා සැක හිතෙනවනේ. ඒක නීවරණ විචිකිච්ඡාව නෙවෙයි. නේද? ඒක නීවරණ විචිකිච්ඡාව නෙවෙයි. ඒ කියන්නේ දැන් අපිට හිතන්නකො මහත්තයා මේ ධර්ම කරුණ මේක හරියද නේද? දැන් මේකට නීවරණ 5ද 6ද කියලා අපිට සැකයක් ආවා කියන්නකෝ. ඒකත් අපි කියන්නේ සැකයි කියන්නේ මට මේක සැකයි හරියටම මතක නැහැ කියලා කියන්නේ. ඒ සැකය විචිකිච්ඡා නීවරණය නෙවෙයි. නේද? ඒ විචිකිච්ඡා නීවරණය නෙවෙයි. විචිකිච්ඡා නීවරණයට නම් අර බුද්ධ ආදී අටතැන් පිළිබඳව සැකය තමයි. අපේ ඔව් මහත්තයා. ඒක විචිකිච්ඡා නීවරණය නුන හැබැයි එන සැකයත් අයිති වෙනවා විචිකිච්ඡා මේ චෛතසිකයට. ඒක හරියද? නෑ මහත්තයා. විචිකිච්ඡා චෛතසිකයට ඒක අයිති වෙන්නේ නෑ. මොකද විචිකිච්ඡා චෛතසිකයේ මහත්තයා අකුසලයක්මයි. අර ධර්මයේ පිළිබඳව හොයන එක අකුසලයක් නෙවෙයි. ඒක අකුසලයක් නෙවෙයි. ඉතින් අර ඒ නිවර්ණයට අයිති වෙන්නේ නැහැ.
නේද? සොයන එක අකුසලයක් නෙමෙයි. හැබැයි ඒක වැරදි කියලා ඒක එහෙම එකක් නෑ කියලා හිතන එක තමයි අකුසලයනේ. හම්දුන්නේ? වැරදි කියලා කිව්වේ අම්මා. ඒ මේ බුදුහාමුදුරුවෝ කියලා කෙනෙක් කියලා ඔය ඉන්න බුදුහාමුදුරුවෝ ඉන්නවා කියලා කිව්වට එහෙම එකක් නෑ. මේ කියලා එහෙම කියලා එතකොට ඒක සැකයක්නේ. ඒක නීවරණයක් වෙනවනේ අම්මා. ඔව්. බුදුහාමුදුරුවෝ ගැන ධර්මයේ ගැන සැකයක් නෙන්නේ. ඔව් ඒක නීවරණයක්. එතකොට ඒක සොයන දෙයක් නෙමෙයි. ඒ තියෙන දෙය කියන දෙය නෑ ඒක වැරදි කියලා කියන. හැබැයි සොයනවා කියලා කියන්නේ ඇත්තට ඇත්ත ඒකද මම ඒක දැනගන්න ඕන. මට මේක හරියට පැහැදිලි නෑ. එහෙම යනවනම් ඒත් බුදුහාමුදුරුවෝ ගැන වුණත් ඒ මම වෙන්න පුළුවන්. මම බුදුහාමුදුරුවෝ කියලා කෙනෙක් ඉන්නවා කියලා තියෙනවා. මම බුද්ධාගමෙත් නෙමෙයි. මට දැනගන්න ඕන මේක ඇත්තද කියලා. එතකොටත් ඒක නීවරණයක් නෙමෙයි. නීවරණයක් නෙමෙයි. ඔව්. ඒක හරි අම්මා. ඒක නීවරණයක් නෙමෙයි. නේද? බුදුහාමුදුරුවෝ ඔහොම දේශනා කළාද බුදුහාමුදුරුවෝ ඔහොම වෙන්න බෑ කියලා එහෙම හිතනකොට නීවරණයකට යනවා. හරි. එතකොට නීවරණයට යනවා. ඒක තමයි නීවරණයට යන්නේ. එතකොට මොකක්ද අපිට වෙන කතා කරන්න තියෙන්නේ? මොකද අපි විචිකිච්ඡාව ගැන ගොඩක් මේ පටන් ගන්න තැන ඉඳලම කතා කරලා තියෙනවා. අකුසල සිතක්නේ නේද? හාමුදුරනේ එතකොට මේ විචිකිච්ඡා නීවරණය නැති වෙන්නේ මොනවා ලයික් අනාගාමී වුණාමද එහෙම සෝවාන් වෙනකොට නැති වෙනවා අම්මා. සෝවාන් වෙනකොට හරි. සෝවාන් වෙනකොට බුදුහාමුදුරන් වහන්සේ පිළිබඳ ධර්මයේ රත්නයේ පිළිබඳ ඒ සැක ටික නැති වෙලා යනවා. නේද? ඒ සැකයන් ටික නැති වෙලා යනවා. සෝවාන් මාර්ගඥානෙ වෙනකොට. නේද? මේ විචිකිච්ඡාව කියන වචනය සාමාන්‍ය භාෂාවෙදි මිනිස්සු යොදා ගන්නවනේ. ඔව්. එතකොට ඒක මේට සම්බන්ධව නෙමෙයි. ඔව්. ඇත්තටම ඒක අර සිංහල භාෂාවේ ඇති කරගන්න අපි සැකේ කියන වචනේනේ. එහෙම. නේද? ඒක පාලි භාෂාවේ මේ මේ කතා කරන විචිකිච්ඡාව අකුසලයක්. ඔව් අපි ධර්මයේ කතා කරනකොට හම්බුනේ අපි ධර්මයේ කතා කරන තැන්වලදී විචිකිච්ඡාව කිව්වොත් මේ බුද්ධාගමෙන් පිළිබඳ ඇති වෙන විචිකිච්ඡාවමයි. ඔව්. ධර්මයේ සම්බන්ධ වෙන විචිකිච්ඡාවක් නෑනේ මේ ටිකමයි. ඔව්. එහෙමයි. විචිකිච්ඡාවට ඔය ටිකමයි අනෙක් සැකයන් ඒක අපි සිංහල භාෂාවේ පාවිච්චි කරන සැකයක්නේ නේද? එතකොට ඒක එතෙන්ට අයිති වෙන්නේ නැහැ. නේද? එතකොට වෙන මොකද තියෙන්නේ අපිට? විචිකිච්ඡාව නැති කරගන්නේ කොහොමද? නැති කරගන්න උපකාරී වෙන්නේ මොනවද අපට? බහුශ්‍රත වෙන්න ඕනේ. නේද? අර වගේම බහුශ්‍රත වෙන්න ඕනේ. නේද? අපි අහලා දැනගන්න ඕනේ. පරිපුච්චි කතා. නේද? පරිපුච්චි කතා වෙනකොට අහලා දැනගන්නකොට ප්‍රශ්න කරලා අහගන්නකොට අපේ සැක නැති වෙලා යනවා. නේද? එතකොට ධර්මයේ විනය පිළිබඳව සැක ඇති කරගන්න අපි ඉගෙන ගන්න ඕනයි කියන්නේ නේද? ඒවා ශික්ෂාවන් පිළිබඳව තියෙන සැක නැති කරගන්න නම් අපි විවිධ ඒ ධර්මයේ ඉගෙන ගන්නට හදාරන්න ඕන. එතකොට ඒක ඉති වෙලා යනවා. කල්යාණ මිත්‍ර ආශ්‍රය කරන්න. ඔව්. කල්යාණ මිත්‍ර ආශ්‍රය. නේද?
ඒ වගේම මේ සද්ධාව බහුල වීම. සද්ධාව ඇති කර ගැනීම. නේද? සද්ධාව වඩා ගැනීම. ඊළඟට සප්පාය කතාව. නේද? කවුරු හරි බුදුහාමුදුරුවෝ පිළිබඳව එහෙම සැක හිතන දේවල් කියනකොට අපේ පැත්ත වැඩි වෙනවා. නේද? එතකොට මේ අපිට කතා කළා අපි ගන්න සුපුරුදු නීවරණ පහ. නේද? ඊළඟට එන්නේ අපිට ඔව් අවිද්‍යාව. අවිද්‍යා නීවරණ. නේද? එතකොට නීවරණ කිව්වේ නිවන වහලා දමනවා කියන්නේ. නේද? නිවන වහලා දමන ධර්මතාවයන් ඇඳින්නවා මොනවා කියලාද? නීවරණ කියන්නේ. ඊට අද කතා කරේ අපි දන්නම නීවරණ පහ. නැත්නම් අපි ඊළඟ දවසේ අවිද්‍යා නීවරණේ කතා කරමු. නේද? නීවරණ දැනගන්න තරමට මේක පිළිබඳව ප්‍රශ්න කළා හොයලා කරුණු දැනගන්න තරමටම අපේ නීවරණ නැති කරගන්න පුළුවන් වෙනවා. මොකද නීවරණය අඳුරගත්තාම නීවරණය නැති කරගන්න පුළුවන් වෙනවා. නීවරණයක් කියලා අඳුරගන්නේ නැති වෙනකොට අපිට ඒක අයින් කරගන්න අමාරු වෙනවා. නේද? අපි තව කතා කරන්න තියෙනවා සතිපට්ඨාන සූත්‍රයේම නීවරණය ගැන කොහොමද විදර්ශනාමය නුවණින් දකින්න ඕන විදිය. නේද? අපි ඒ ටිකත් ඊළඟ දවසට කතා කරමු නීවරණයන් පිළිබඳව දකින්න ඕන විදිය. මේ සතිපට්ඨාන සූත්‍රයේ විස්තර කරන්නේ නීවරණ පහ විතරයි. නේද? විධර්මයේ එනකොට නීවරණ 6 විස්තර කරනවා. සමහර සූත්‍රවල නීවරණ ධර්මයක් ඇටියට අවිද්‍යාව විස්තර කරනවා. හොඳයි. එහෙමනම් අතට අපි අවසන් කරමු නේද? එහෙමනම් අපි මේ සිදු කර ගන්නට යෙදුන උතුම් උදාර වූ කුසල ශක්තියින් සියල්ලම අප සියලු දෙනාගේම ජීවිතවල පවතින සියලු දුක් කරදර කම්කටොළු විපත් දුරු කර ගැනීම පිණිස ශාන්තිය සෞභාග්‍ය සරතෝ භද්‍ර ආරක්ෂාව පිණිස හේතු වාසනා වේවා.